නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. ඒ භාග්‍යවත් වූ අරහත් වූ මහා කාරුණික වූ මේ සංසාර දුකින් නිදහස් වීම පිණිස පවතින උතුම් ශ්‍රී සද්ධර්මය ලෝකානුකම්පාවෙන්ම දේශනා කොට වදාළ අපගේ ගෞතම සම්මා සම්බුදුරජාණන් වහන්සේට නමස්කාර වේවා. සාදු සාදු සාදු. මාගේ ගුරු දේවෝත්තම පරම පූජනීය පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට ගෞරවාදර වන්දනාව වේවා. සාදු සාදු සාදු. ගරුතර මහා සංඝරත්නයන් අවසරයි. ශ්‍රද්ධාවන්ත වාසනාවන්ත පින්වතුනේ, ඕස්ට්‍රේලියාවේ පදිංචිව සිට පසුගිය නොවැම්බර් මාස 28 වන දින මිය පරලෝ යන්ට යෙදුණු, ඒ කිව්වේ මීට 3 මාසයකට පෙර මිය පරලෝ ගිය පින්වත් සරත් ජයසූරිය මහත්මයාට, ඒ වගේම මාර්තු මාසයේම මිය පරලෝ යන්ට යෙදුණු පින්වත් රූපවතී ජයසූරිය මෑණියන්ට පින්පෙත් අනුමෝදනා කරන අදහසින් මියගිය සරත් ජයසූරිය මහතාගේ බිරිඳ වන හර්ෂා ජයසූරිය මහත්මිය, රශ්මි දියණිය, මහේෂ්, අමිල, සුනිල් ශ්‍රියානී, චූලා සහ උපුල් ජයසූරිය යන සහෝදර සහෝදරියන් ඇතුළු පවුලේ සෑම සියලු දෙනා විසින් අද දවසේ මේ උතුම් ධර්ම දේශනාව සඳහා දායකත්වයන් එකතු කරනවා. විශේෂයෙන් තමන්ගේ මියගිය ඥාතියාට 3 මාසයක් ගතවීම නිමිත්තෙන් පින්පෙත් අනුමෝදනා කරන අදහසින් අද දවසේ මේ උතුම් ධර්ම දේශනාවේදී බොහෝම වටිනා කාරණා රාශියක් අපට ඉගෙන ගන්නට ලැබෙනවා. අපගේ කුමාර කස්සප මහරහතන් වහන්සේ වදාළ ලස්සන ධර්මයක් අද ඔබ අහන්නේ. මේ ධර්මය ගැන කියන්න පුළුවන් මෙහෙම: නිරාගමිකයෙකුට දෙසූ දහමක්, නිරාගමිකයෙකුට කිව් බණක්. මේ ධර්ම කතාවෙන් හරි ලස්සනට පැහැදිලි වෙනවා ඒ උතුම් මහරහතන් වහන්සේගේ දේශනා කෞශල්‍යය. කුමාර කස්සප මහරහතන් වහන්සේ කියන්නේ භාග්‍යතුන් වහන්සේගේ ශාසනයේ අගතනතුරු ලැබුවා. ඒත දග්ගම් භික්කවේ මම ශාවකානම් භික්ඛූනම් චිත්ත කතිකානං. පින්වත් මහණෙනි, මේ කුමාර කස්සපයන් කියලා කියන්නේ මේ ශාසනයේ විචිත්‍ර ධර්ම කතිකයන් අතර අග්‍ර භික්ෂුවයි. උන්වහන්සේගේ ධර්ම කතිකත්වයේ තියෙන විචිත්‍රත්වය මේ දේශනාවෙන් පුදුම විදිහට ඉස්මතු වෙනවා. ඊළඟ එක තමයි අද කාලේ හරියට ওই නිරාගමිකයෝ අපිත් නිරාගමිකයෝ අපිත් ආගමක් අදහන්නේ නැතිය කියලා මේ ලංකාවෙත් කොට්ටාසියක් බිහි වෙලා ඉන්නවනේ, නිකන් අමුතු නාඩගමක්. එතකොට ඒ පාර්ශවයේ තියෙන හිස් බව, ඒ බඳු පුද්ගලයන්ගේ තියෙන කල්පනා රටාව කොච්චර මෝඩද කියලා මේ දේශනාව අහනකොට හොඳට තේරෙනවා. ඊළඟ කාරණාව තමයි මේ ඔබට හිත පහදව ගන්න පුළුවන් කෙලෙස් නැසූ අරහත් උත්තමයෙක්ගේ තියෙන ඉවසීම. මේ දහම් කතාව ශ්‍රවණය කරනකොට තේරෙනවා උන්වහන්සේ පුදුම ඉවසීමකින් මේ ධර්මයේ වදාරන්නේ. ඒක සිද්ධ වුණේ මෙහෙම: ඒ කාලේ අපගේ කුමාර කස්සප මහරහතන් වහන්සේ 500ක් විතර මහත් වූ භික්ෂු සංඝයා පිරිවරාගෙන කොසල් ජනපදයේ චාරිකාවේ වඩිනවා. ඔය වැඩම කරන අතරේ තිබුණා පින්වතුනේ ඒ කාලේ සේතව්‍යා කියලා නගරයක්. ඕන්න ඔය සේතව්‍යා කියන නගරයට කුමාර කස්සප මහරහතන් වහන්සේ ඇතුළු 500ක් මහා සංඝරුවන වැඩම කරලා නගරයට උතුරින් තිබ්බ ඇටේරියා වනයේ වැඩ වාසය කරනවා. ওই කාලේ පායාසී නාම රාජඤ්ඤෝ, පායාසී කියලා රාජාන්‍යයෙක්. රාජාන්‍යයා කියලා කියන්නේ කවුද? අභිෂේක නොලත් රජෙක්. රජෙක් විදිහට අභිෂේක කරවලා නැහැ. කොසල් රජුරුවන්ගේ යටතේ කොසල් රජුරුවෝ තෑග්ගක් විදිහට දීපු
සේතව්‍යා කියන නගරේ පාලකයා විදිහට මේ පායාසී කියන කෙනා ඉන්නවා. එතකොට ඔය සේතව්‍යා නගරේ පාලනය කරේ පායාසී. ඔය පායාසී කියන රාජාන්‍යයට මේ මෙහෙම ලාමක දෘෂ්ටියක් තිබ්බා. ඉතිපි නත්හි පරලෝකෝ, පරලොවක් කියලා එකක් නෑ. පරලොව ගිහිල්ලා උපදිනවා කියලා එහෙම කතන්දරයක් නෑ. නත්ති සාත්තා ඕපපාතිකා, ඕපපාතිකව සත්තු ගිහිල්ලා උපදිනවා කියලා කතාවක් නෑ. ඒ කියන්නේ ඕපපාතික සත්තු නෑ කියලා කියන්නේ මොන අදහසද? මේ පව් කරපු අය නිරේ උපදිනවා කියලා කතන්දරයක් එහෙම එකක් නෑ. පින් කරපු අය දෙවියන් බමුණන් අතර උපදිනවා කියලා කතන්දරයක් එහෙම එකක් නෑ. ඊළඟට නත්ති සුකට දුක්ඛටානං කම්මානම් පලං විපාකෝ, හොඳ දේවල් කරොත් හොඳ විපාක ලැබෙනවා, නරක ඒවා කරොත් නරක විපාක ලැබෙනවා කියලා එහෙම කතාවක් නෑ කියලා දෘෂ්ටියකට ඇවිල්ලා හිටියා මේ පායාසී කියන රාජාන්‍යයා. ඒ කියන්නේ මේ පායාසී කොයි જાතිය කෙනෙක්ද? නිරාගමික. පරලොවක් පිළිගන්නේ, ඕපපාතික සත්තු පිළිගන්නේ, කර්මඵල පිළිගන්නේ. නිරාගමික චරිතයක්. මේ පායාසී කියන රාජාන්‍යයා ඔය සේතව්‍යා නගරේ පාලනය කරමින් ඉද්දී කුමාර කස්සප මහරහතන් වහන්සේ වැඩම කරලා දැන් මේ මහරහතන් වහන්සේ ගැන මේ මෙහෙම කීර්ති ගෝසාවක් පැතිරෙන්න ගත්ත කියනවා. ශ්‍රමණ බවත් ගෞතමයන් වහන්සේගේ ශ්‍රාවක වූ කුමාර කස්සප කියලා ශ්‍රමණයන් වහන්සේ නමක් 500ක් මහා සඟරුවනත් එක්ක අපේ මේ සේතව්‍ය නුවරට වැඩම කරලා ආංගර ඇටේරියා වනේ උන්වහන්සේලා වැඩ ඉන්නවා. ඒ කුමාර කස්සපයන් වහන්සේ පණ්ඩිතෝ හරි නුවණැත්තෙක්ලු, බියත්තෝ හරි ව්‍යක්තෙක්ලු, මේධාවී සොඳුරු ප්‍රඥාවෙන් යුක්තයිලු, බහුසුතෝ උන්වහන්සේ හරි බහුශ්‍රතලු, චිත්ත කති විචිත්‍ර විදිහට ධර්ම කතාව කරන දක්ෂයෙක්ලු, කල්යාණ පටිභානෝ උන්වහන්සේට පුදුම ලස්සන වැටහීමක් තියෙනවලු, බුද්ධෝ චේව අරහා වයෝ වෘද්ධ රහතන් වහන්සේ නමක්ලු. ඒ කියන්නේ මේ සිද්ධිය වෙනකොට කුමාර කස්සප මහතෙරුන් වහන්සේ වයෝ වෘද්ධයි. දැන් උන්වහන්සේ පැවිද්දටපත් උනේ අවුරුදු 7 දිනේ. අවුරුදු 12ක් වෙන්නත් කලින් රහතන් වහන්සේ නමක් බවට පත් වුණා. හැබැයි මේ සිද්ධිය වෙනකොට උන්වහන්සේ වයෝ වෘද්ධ භාවයට පත් වෙච්චි වැඩි මහල් භික්ෂුවක්. ඉතින් ඔය ආරංචි ගියාට පස්සේ සේතව්‍ය නගරේ ඉන්න මිනිස්සු ඇටේරියා වනේ පැත්තට යන්න පටන් ගත්තා. අනේ ඒ බඳු උත්තමයෙක් දැක ගන්නට ලැබෙනවා නම් ඒක කොච්චර එකක්ද කියලා දැන් මිනිස්සු පොලිමේ යනවා. පොලිමේ යද්දී අර පායාසී කියන රාජාන්‍යයා, ඒ නිරාගමික රාජාන්‍යයා දැක්ක මිනිස්සු පෙළ ගැහිලා හනිකට යනවා. ඇමතියෙකුගෙන් ඇහුවා අර මොකෝ මිනිස්සු කලබලෙන් අර ඇටේරියා වනේ පැත්තට යන්නේ? කිව්වා මේ උතුමාණෙනි අර කුමාර කස්සප කියලා මහතෙරුන් වහන්සේ නමක් වැඩම කරලාලුනේ බණහන්ට කට්ටිය ඔය. එතකොට මේ පායාසී කියන රාජාන්‍යයා කල්පනා කළා දැන් මේ මිනිස්සු ඔතෙන්ට ගිහිල්ලා ඔය ශ්‍රමණයාගෙන් බණ ඇහුවොත් එහෙම මේ මිනිසුන්ගේ ඔලු ටික හේදෙනවා. ඔය ශ්‍රමණයා මේ මිනිස්සුන්ගේ ඔලු වලට දාවි පරලොවක් තියෙනවා කියලා අදහසක්. ඊනකට ඔය ශ්‍රමණයා මේ මිනිස්සුන්ගේ ඔලු වලට දාවි මේ යහපත් දේ කරොත් යහපත් විපාක, අයහපත් දේ කරොත් අයහපත් විපාක කියලා මෙහෙම එකක් තියෙනවා කියලා අදහසක් දායි මේ මිනිස්සුන්ගේ ඔලු ටික හොදයි. ඒ නිසා මං ඊට කලින් ගිහිල්ලා මේ ශ්‍රමණයව පරද්දන්න ඕන. මිනිස්සුන්ට පණිවිඩයක් ඇහුවා අපේ පායාසී රාජාන්‍ය එනකන් උඹලා අඟලක් ඉස්සරහට යන්න එපා කියලා. ඉතින් රජාගේ යනනේ මිනිස්සු නැවතුණා. දැන් පායාසී මේ මිනිස්සු පිරිවරාගෙන අපගේ කුමාර කස්සප තෙරුන් වහන්සේ බැහැ දකින්ට යනවා ගිහිල්ලා ඉතින් ওই සාමාන්‍ය විදිහට කතා බහ කරලා වාඩි වුණා. මිනිස්සුත් අවට සිසාරා වාඩි වුණා. වාඩි වුණාට පස්සේ පායාසී තමයි කතාව පටන් ගන්නෙ. පායාසී රාජාන්‍යයා කියනවා අහං හි බෝ කස්සප ඒවං වාදී ඒවං දිට්ඨි. කස්සපයන් වහන්සේ
මට මේ මෙහෙම දෘෂ්ටියක් මෙහෙම දැක්මක් තියෙන්නේ. මගේ මතේ මේක. නත්ති පරලෝකෝ පරලොවක් නැහැ. නත්ති සත්තා ඕපපාතිකා ඕපපාතිකෝ පහළ වෙන සත්තු නැහැ. නත්ති සුකට දුක්කටානම් කම්මානම් පලං විපාකෝ මේ සැප දුක් කර්ම වලට යහපත් අයහපත් විපාක කියලා එහෙම කතාවක් නැහැ. ඕක තමයි කිව්ව මගේ දෘෂ්ටිය. තෙරුන් වහන්සේ එතකොට කියනවා ඈ රාජාන්නේ මගේ මෙච්චර ජීවිත කාලේ ඔහේ වගේ චරිතයක් මට හම්බෙලා නැහැ කිව්වා. ඔය වගේ ලාමක දෘෂ්ටියක් දරන. හරි රාජාන්නේ කමක් නැහැ. මං ඔබෙන් අහන්නම් මෙහෙම. තංකින් මඤ්ඤසී රාජඤ්ඤ රාජාන්නේනි ඔබ මොකද්ද මේ ගැන හිතන්නේ? ඉමේ චන්දිම සූර්යා ඉමස්මින් වා ලෝකේ පරස්මින් වා. ඔය ඉරහඳ දෙක පේනවනේ. ඔය ඉරහඳ දෙක කියලා කියන්නේ මෙලොවද පරලොවද කියලා ඇහුවා. ඒ කිව්වේ ඔය ඉරහඳ කියන්නේ මේ ලෝකෙද නැත්නම් වෙනත් ලෝකෙද කියලා ඇහුවා. එතකොට රාජාන්නයට කියවෙනවා කස්සපයන් වහන්සේ සඳහිරු කියලා කියන්නේ මේ ලෝකෙ නෙවෙයි ඉතින්. ඒවා වෙන ලෝක කිව්වා. තෙරුන් වහන්සේ වදාරනවා රාජාන්නේනි ඔය ක්‍රමේනුත් ඔබට මෙසේ සිතේවා. පරලොවක් ඇත්තේය. වෙනත් ලෝක තියෙනවා කියන එක ඔය ක්‍රමෙන්වත් තේරේවා. එහෙම කිව්වා. එහෙම කිව්වම පායාසි රාජාන්‍ය කියනවා ඔබ වහන්සේ ඔහොම කාරණා කිව්වට මට නම් හිතෙන්නේම නෑ කිව්වා මගේ මතය අතහරින්න. මං පිළිගන්නේ නෑ කිව්වා පරලොවක් තියෙනවා කියලා. මං පිළිගන්නේ නෑ කිව්වා ඕපපාතික සත්තු ඉන්නවා කියලා. මං පිළිගන්නේ නෑ කිව්වා කර්මඵල. එතකොට මහරහතන් වහන්සේ අහනවා රාජාණීනි ඔය දෘෂ්ටි ඔබ තුල ඇතිවෙන්න යම්කිසි කාරණාවක් තියෙනවද? එතකොට කිව්වා කස්සපයන් වහන්සේ තියෙනවා. මම මේ මෙහෙම වැඩක් කළා කියනවා. මගේ ඥාතීන් මිත්‍රයෝ හිතවතුන් ඉන්නවා. ඒ අය සත්තු මරනවා, හොරකම් කරනවා, වැරදි කාමසේවනය කරනවා, බොරු කේලම් හිස් වචන පරුස වචන කතා කරනවා. ධර්මයකට අනුව ගත්තොත් එහෙම නිරයේ යන විදිහට තමයි උන්දලා ජීවත් වෙන්නේ. ආන් එහෙම අය ලෙඩ වෙලා මරණ ආසන්න වුණාට පස්සේ මං ළඟට යනවා. ගිහිල්ලා මං උන්දලාට කියනවා දැන් ඔහෙලා මේ ජීවත් වෙන විදිහට ඔහෙලා ජීවිතේ ගත කරපු විදිහට ධර්මයක් තියනවා නම් ඔහෙලා යන්න ඕන අපායට. මරණින් මත්තේ උපතක් තියෙනවා නම් ඔහෙලා යන්න ඕන අපායටමයි. මොකද හේතුව ඔහෙලාගේ ජීවිතේ ඒ විදිහට නිගත කළේ. ඔහෙලා අපායේ ගියොත් එහෙම මලාට පස්සේ අනිවාර්යෙන් ඔහෙලා ඇවිල්ලා කියන්න ඕන කිව්වා මට. රාජාන්නේනි අපි අපායේ ගියා කියලා කියන්න ඕන කිව්වා. හැබැයි ස්වාමීනි මෙච්චර කාලයකට එහෙම ඈයෝ මැරුණා කිව්වා. එක් ඇවිල්ලා මයිත් එක කිව්වේ නැහැ කිව්වා. අඩු ගානේ දූතෙක්වත් කිව්වේ නැහැ කිව්වා. එතකොට තෙරුන් වහන්සේ අහනවා රාජාන්නේනි ඔබ මහ පුදුම කතාවක් කියන්නේ. මම ඔබට මෙහෙම කියන්නම් තේරෙන්න. අපි හිතමු වැරද්ද කරපු මිනිස්සෙක්ව ඔබ ළඟට අල්ලගෙන එනවා. අල්ලගෙන ඇවිල්ලා ඔබ ඒ වැරදිකාරයාට දඬුවමක් දෙනවා. මේකාගේ හිස ගසා දමාපල්ලා. එතකොට වදකියු ටික රාජපුරුෂයෝ ටික වදක භූමියට මේ පුද්ගලයාව අරගෙන යනවා දඬුවම් දෙන්න. අරන් යද්දී මේ මිනිහා අඬලා කියනවා අනේ සාමී මට යන්න දෙන්න එක මොහොතකට ගෙදර ගිහිල්ලා මගේ දරුවන්ට මං මගේ දේපල ටික ලියලා දීලා එන්නම් පිළිවෙලකට. ඒකට චූටි අවසරයක් දෙන්න. මගේ හිස ගසා දාන්න පොඩ්ඩක් ප්‍රමාද කරන්න කියලා ඉල්ලනවා. ඒ ඉල්ලද්දි රාජාන්නේනි ඔබේ වදකයෝ ටික ඔබේ රාජපුරුෂයෝ ටික අවසරයක් දෙනවද? එහෙම නැත්නම් අඬද්දීම අල්ලගෙන හිස ගසා දානවද කියලා ඇහුවා. කිව්වා ස්වාමීනි එහෙම කොහොම ලබන්නද? මගේ වදකයෝ ඒ හොරා අඬද්දීම වැළපෙද්දීම හිස ගසා දානවා කියව මොහොතකට නිදහස් වෙන්න දෙන්නේ. ඉතින් රාජාන්නේනි ඒ සොරා මිනිස්සෙක් මනුස්ස ලෝකයේදීම එහෙම වරමක් ලබන්නේ නැත්නම්
දුගතියේ අපායේ ඉපදිච්ච කෙනෙක් එහෙම වරමක් ලබයිද කියලා අහනවා. නිරේ ගියාට පස්සේ නිරිපල්ලන්ගෙන් කියන්න පුළුවන්ද කියලා අහනවා. මේ මට දඬුවම් කරන්න චූට්ටක් ඉන්ට මේ පායාසි රාජ්‍යයන්යට මම පොරොන්දුවක් වුණා. මං මේ නිරේ ආවොත් එහෙම ඇවිල්ලා කියනවා කියලා මං ගිහින් කියලා එනකන් ඉන්ට කියලා. එහෙම වරමක් ලැබෙයිද කියලා ඇහුවා. එහෙම ලබන්න බෑ. ඕන් ওই කාරණේ නුත් රාජාන්නේනි තේරුම් ගන්න කිව්වා පරලොවක් තියෙනවා. ඔය ලාමක දෘෂ්ටි අත්හැරලා දාන්න කිව්වා. ඔච්චර තේරිද්දිත් පායාසි කියනවා ස්වාමීනී ඔබ වහන්සේ ඔහොම කිව්වාට බෑ කිව්වා. මං ගත්ත මතේ මට අතහරින්න බෑ කිව්වා. මට හිතෙන්නේම මගේ මතේ හරි කියලා. ඇයි රාජාන්නේනි ඔබ තවදුරටත් මෙහෙම හිතන්නේ? ස්වාමීනි මම මෙහෙමත් කරලා බලනවා. මම මෙහෙමත් කරලා තියෙනවා. මගේ ඇතැන් ඥාතින් හිත මිත්‍රයන් ඉන්නවා. ඒ අය ජීවිතේ ගත කරන්නේ බොහොම යහපත් විදිහට. ඒ කියන්නේ ධර්මයකට අනුව නම් ඒගොල්ලෝ සුගතිය යන්න ඕන සිත කය වචනේ හොඳ කර කර ඉන්න මිනිස්සුયો. එහෙම අයත් මරණයට ලං වුණාට පස්සේ මං ඒ ඈයෝ ළඟට යනවා. ගිහිල්ලා කියනවා මෙහෙම දැන් ඔහෙලා ඔය ජීවත් වෙන විදිහට ඔහෙලා මැරුණාට පස්සේ පරලොව උපතක් තියෙනවා නම් ඔහෙලා යන්න ඕන දෙව්ලොව සුගතියේ. සුගතිය ගියොත් එහෙම ඔහෙලා මට අනිවාර්යෙන් ඇවිල්ලා කියන්න ඕන රාජාන්නේනි මං සුගතියේ ගියා මං දැන් ඉන්නේ දෙව්ලොව. ඒ පණිවිඩේ මට කියන්න ඕන කිව්වා. එතකොට ඒගොල්ලොත් මැරෙන්න කලින් පොරොන්දු වුණා කියනවා. පොරොන්දුට උනාට ස්වාමීනි මලාමයි එක්කෙක්වත් ආවේ නැහැ කිව්වා මට පණිවිඩය අරගෙන. අඩු ගානේ මා කරා දූතෙක්වත් එව්වේ නැහැ. එතකොට තෙරුන් වහන්සේ කියනවා රාජාන්නේනි ඕකටත් මං උපමාවක් කියන්න. නුවණැති මිනිස්සෙකුට තින් උපමාවෙන් වුණා අර්ථයක් තෝර බේර ගන්න පුළුවන්නේ. රාජාන්නේනි ඕම් මිනිස්සෙක් ඉන්නවා අසූචි වලක වැටිලා මිනිහා ඔළුවත් එක්කම අසූචි වලේ ගිලිලා. අසූචි නාගෙන ඉන්න මේ මිනිස්යාව ඔබ රාජපුරුෂයන්ට අණ කරලා ගොඩ ගන්නවා. රාජපුරුෂයනි ආන් අර අසූචි තැවරිච්ච මිනිහව ගොඩ ගනියව කියලා. දැන් ඔන්න ගොඩට ගත්තා. ගොඩට අරගෙන මේ මිනිස්යාව හොඳට නාවල කරලා පිරිසුදු කළා. පිරිසුදු කරලා හොඳට කන්න බොණ්ඩ ආදියක් දීලා මෙයාට රජ සැප දෙනවා. රජෙකුට තියෙන සැප සම්පත් දෙනවා. ඒ සැප සම්පත් දීලා ඉන්නකොට ඒ මිනිස්යාට හිතෙයිද කියලා අහනවා. නිකමටවත් හිතුවිල්ල. අපේ මං අර අසූචි වල පැත්තේ පොඩ්ඩක් ගිහිල්ලා ආවනම්. ගිහිල්ලා පොඩ්ඩක් අසූචි වලට පැනලා අසූචි ටිකක් ගාගෙන ආවනම් කියලා ඒ මිනිස්යාට හිතෙයිද කියලා අහනවා. එතකොට පායාසි කියනවා නෑ ස්වාමීනි එහෙම හිතෙන්නේ නෑ. මොකෝ රාජාන්නේ එහෙම නොහිතෙන්නේ? ස්වාමීනි අසූචි වල කියලා කියන්නේ අපිරිසිදු එකක්, දුගඳ එකක්, පිළිකුල් සහගත එකක්. පිරිසිදුවට ඉන්න කැමති කෙනෙක් දුගඳ සහිත ඒ අසූචි වලට කැමති වෙන්නේ නැහැ. එසේින්ම රාජාන්නේනි දෙවිවරු ගැනද එසේ දත යුත්තේය. මනුෂ්‍යයෝ වනාහි දෙවිවරුන්ට ඉතා අපිරිසිදුය. මනුෂ්‍යයන්ගේ ගන්ධයට දෙවිවරු ඉතා අකමැතිය. මනුෂ්‍යාව දෙවිවරු පිළිකුල් කරයි, අප්‍රිය කරයි. රාජානීනි මනුස්ස ගන්ධය දෙවියන්ට යොදුන් 100ක් දුරටත් අපහසුයි. අපි හරියට පින්වතුනි ඌරු කොටුවක් ළඟට යනකොට ඈතට ඌරන්ගේ ගඳ එනවා. හරක් ඉන්න හරක් ගාලක් අසලට අපි යනකොට ඈතට එනවා හරකුන්ගේ ගඳ. එළුව ඉන්න තැනකට අපි යනකොට අපිට ඈතටම දැනෙන්න ගන්නවා එළු ගඳ. ඕන් ඔය වගේ තමයි දෙවියන්ට මිනිස්සුන්ගේ ගන්ධය. දැන් හරක් එකට ඉන්නවා. ඌරෝ එකට ඉන්නවා. උන්ට ප්‍රශ්නයක් නැහැ උන්ගේ ගඳ. හැබැයි අපිට වෙනම දැනෙනවනේ. ආන් ඒ වගේ දෙවිවරුන්ට මිනිස්යාගේ ගන්ධය පිළිකුල් අසුචි වල වගේ. සැපට ඉන්න මිනිස්සෙක් අසුචි වලට එන්නේ නෑ වගේ තමයි කියනවා. සුගතියේ ගියප කෙනා ආයේ මේ මනුස්ස ලෝකෙ දිහා හැරිලාවත් බලන්නේ නෑ කිව්වා. ඊළඟ එක තමයි රාජාණෙනි මිනිස් ලෝකේ යම් වසර 100ක් ඇද්ද. එය තව්තිසා දෙවියන් හට එක් රෑ දවාලකි.
තව්තිසාවේ ගත්තොත් එහෙම මනුස්ස ලෝකේ අවුරුදු 100ක් ගත වෙනකොටත් තව්තිසාවේ එක දවසයි ගත වෙන්නේ. ඉතින් ඒ විදිහට තමයි කියනවා මාස අවුරුදු හැදෙන්නේ. ඉතින් රාජාණෙනි අපි හිතමු ඔබේ ඥාතියෙක් මිය පරලෝ ගිහිල්ලා ඒ මිය පරලෝ ගියපු කෙනා දෙව්ලොව උපන්නා. ඉපදිලා මෙයා හිතනවා දැන් ඉතින් උපන්නා විතරයි. මං ඔය උපදිච්ච ගමම්ම මේ රාජාන්‍යව හොයාගෙන යන්න ඕනේ නෑනේ. දෙව්ලොවට ආපු එකේ දවසක් දෙකක් තුනක් මං දෙව්සැප විඳලාම පණිවිඩය අරන් යනවා කියලා හිතුවොත් පුළුවන් වේද කියලා අහනවා පණිවිඩය අරන් එන්න. ඇයි හේතුව මොකෝ? එහෙට දවස් 3ක් ගත වෙනකොට මනුස්ස ලෝකේ අවුරුදු 300ක් ගෙවිලා ගිහිල්ලා. එතකොට කියනවා රාජාන්‍යයා ස්වාමීනි කස්සපේනි එහෙම කරන්න බෑ. ඔවුන් තොරතුරු අරගෙන එනකොටත් අපි මැරිලා ඉඳී. හැබැයි කස්සපේනි මෙහෙම කාරණාවක් තියෙනවා. තව්තිසා දෙවියන් සිටින බව හෝ තව්තිසා දෙවියන්ට මෙච්චර ආයුෂ ඇති බව ඔබ වහන්සේට කවුද කිව්වේ? දැන් මේ පායාසය අහනවා. තව්තිසා දෙවිවරු කියලා කොට්ටාසයක් ඉන්න බවවත් තව්තිසා දෙවිවරුන්ට මෙච්චර දිගායුෂයක් තියෙන බවවත් ඔබ වහන්සේට කවුද කිව්වේ? අපි පිළිගන්නේ කිව්වා. තව්තිසා කියලා දෙවිවරු කොටසක් ඉන්න බව අපි පිළිගන්නේ. ඒ තව්තිසා දෙවිවරුන්ට දීර්ඝායුෂ තියෙන බව අපි පිළිගන්නේ කිව්වා. එතකොට අපේ මහතෙරුන් වහන්සේ කියනවා රාජාන්‍යනි ඕක මෙහෙම එකක්. උපතින්ම අන්ධෙක් හිටියා. මේ උපතින්ම අන්ධයාට කිසිම පාටක් පේන්නේ. ඒ මිනිස්සයා රතු පාට දන්නෙත් නැහැ, කොළ පාට දන්නෙත් නැහැ, නිල් පාට දන්නෙත් නැහැ, කහ පාට දන්නෙත් නැහැ. මේ මිනිස්සයාට ඇස් දෙක පේන මිනිහෙක් කියනවා අහවල් දේ රතු පාටයි, අහවල් දේ කහ පාටයි. එහෙම කියනවා. කියද්දි මේ අන්ධයා කියනවා මොන බොරු කතාවක්ද මේ? කහ පාටක් තියනවලු, රතු පාටක් තියනවලු, නිල් පාටක් තියනවලු. කො මට පේන්නේ නැහනේ. මට පේන්නේ නැත්තම් මට නොපෙනෙන කිසි දෙයක් මම පිළිගන්නේ. කහ පාට කියා දෙයක් ලෝවේ නැත්තේය. රතු පාට කියා දෙයක් ලෝවේ නැත්තේය. නිල් පාට කියා දෙයක් ලෝවේ නැත්තේය. හරිද කියලා අහනවා කතාව. එතකොට කිව්වා ස්වාමීනි මිනිහා උපතින්ම අන්ධයා. මිනිහා කොහොමද කියලා අහනවා මේ ඇස් දෙක පේන මිනිස්සෙක් දකින දේවල් දකින්නේ. මිනිහා අන්ධයානේ. ආන්ගේ වගේමයි රාජාන්‍යනි ඔබ ගැන මටත් හිතෙන්නේ. ඔබත් හරියට උපතින් අන්ධෙක් වගේ. ඔබ තව්තිසා දෙවිවරුන්ව දැක්කේ නැතිය කියලා ඔබ කියනවා තව්තිසාවේ දෙවිවරු නැහැ කියලා. ඔබෙයි අර උපතින්ම අන්ධ මිනිස්සයාගේ වෙනසක් මට තේරෙන්නේ නැහැ කිව්වා. ඒ නිසා රාජාන්‍යනි ඔබ ඔය හිතන පතන විදිහට පියවිස් දෙකෙන් දෙවිවරු දකින්න බෑ කිව්වා. මේ ජීවිතේ දියුණුවෙන් දියුණුවට පත් කරගෙන දියුණු කරන ලද නුවණින් දිවස ඇති කරගෙන ඒකෙන් තමයි කියනවා දෙවිවරු බලන්න තියෙන්නේ. ඒ නිසා පියවිසෙන් ඔබ පරලොව ඉන්න සත්වයෝ බලන්ට ගියොත් ඒකෙන් ඔබට විපතක්මයි සිද්ධ වෙන්නේ, යහපතක් වෙන්නේ. ඒ නිසා රාජාන්‍යනි ඔය ලාමක දෘෂ්ටි අත්හැරලා දාන්න. ඔහොම කිව්වා. එතකොට පායාසි කියනවා බවත් කස්සපයන් වහන්සේ ඔබ වහන්සේ උච්චර කිව්වත් මට නම් බැරිය කිව්වා මේ දෘෂ්ටි අතහරින්න. මට හිතෙන්නේම මං ගත්ත දෘෂ්ටිය හරි කියලා. ඔය නානා දෘෂ්ටි ගත්ත හිස් පුරුෂයන්ගේ ස්වභාවයනේ. එයාලට කොච්චර කරුණ කිව්වත් ආයේ කරකැවිලා හිතෙන්නේ ඒකම හරි කියලා. නමුත් මේ දේශනාව කියවලා ඉවරනකොට නම් තේරෙනවා පායාසි කියලා කියන්නේ මේ යම් නුවණැතියෙක්. පායාසි මේ කාරණා අහන්නේ අපේ මහතෙරුන් වහන්සේගේ ලස්සන ධර්ම කතාව අහන්න ආසාවෙයි. ඊට පස්සේ මහතෙරුන් වහන්සේ කියනවා රාජාන්‍යනි තාමත් ඔය දෘෂ්ටි අත්හැර ගන්නට බැරි හේතුවක් ඔබට තියෙනවද? එහෙමයි ස්වාමීනි මං මේ මෙහෙම කාරණාවක් කල්පනා කරනවා. ඒ කියන්නේ සිල්වත් උත්තමයෝ ඉන්නවනේ. ඒ සිල්වත් උත්තමයෝ බොහෝම සුන්දර ජීවිත ගත කරනවා. තමන්ගේ සිත කය වචනේ ආරක්ෂා කරනවා. ඒ ආරක්ෂා කරන්නේ ඒගොල්ලෝ පරලොව ජීවිතයේ හොඳ සුන්දර තැනක
සුන්දර උපතක් පතාගෙන. හැබැයි ඒ අයට පුළුවන්නේ තමන්ගේ ජීවිතයේ සීලයක් තුළ පිහිටුවාගෙන තමන්ගේ ජීවිතයේ යහපත් ගුණධර්මවලත් පිහිටුවාගෙන වහකන්ට. මොකටද කියලා අහනවා වයසට යනකම් මේකේ විඳව විඳව ඉන්නේ. කවුරුත් මන් දැකලා නැහැ කියනවා සිල්වත් උත්තමයෝ කල්ැතුව වහකාලා මැරෙනවා. සිල්වත් උත්තමයෝ කල්ැතුව බෙල්ලේ වැලදාගෙන මැරෙනවා මන් දැකලා නැහැ කිව්වා. කලින් සුගතියට යන්න ආසාවෙන්. හැබැයි සුගති උපත සැපසහගත නම් සිල්වතුන් කල් ඇතුවම කරන්න ඕන කලින්ම තමන්ගේ ජීවිත තොර කරගන්න කෙනෙක් කියනවා. රාජාන්නේනි ඕකත් තේරුම් ගන්නට මම ඔබට උපමාවක් කියන්න. ඔන්න එක බ්‍රාහ්මණයෙකුට බිරින්දෑවරු දෙන්නෙක් හිටියා. ওই බිරින්දෑවරු දෙන්නගෙන් එක්කෙනෙකුට නම් ලොකු මහත් වෙච්චි කොල්ලෙක් හිටියා අවුරුදු 16ක විතර. අනික් බිරිඳට දරුවෙක් ලැබෙන්න හිටියා. ඒ කියන්නේ දරුවා කුසේ පිළිසිඳගෙන දැන් බඩ මෝරලා තියෙන කාලේ. ඔහොම තියෙද්දී අනේ මේ පියාවන බ්‍රාහ්මණයා මලා. මැරුණාට පස්සේ අර අවුරුදු 16ක් විතර වෙන පුත්‍රයා ඇවිල්ලා අර බිරිඳට කිව්වා කියනවා මෑණියනි දැන් මගේ පියා මැරුණා. පියාගේ මරණයෙන් පස්සේ ඉන්න එකම පුතා විදිහට මට තමයි දීපලවල අයිතිය තියෙන්නේ. ඒ නිසා ඔබට කිසි අයිතියක් නැහැ මේ වගේ ඔක්කොම මට පවරලා දෙන්න කිව්වා. එතකොට අර මේ ගෙබක් දරාගෙන ඉන්න අම්මා කියනවා පුත්‍රේ පොඩ්ඩක් ඉවසන්ට මගේ කුසේ දරුවෙක් වැඩෙනවා. ඒ වැඩෙන දරුවා පිරිමි දරුවෙක් වුණොත් එහෙම යාටත් කොටසක් අයිතියි කිව්වා. එතකොට මේ කාන්තාව කොච්චර මෝඩද කියන්නේ මේ කාන්තාව කල්පනා කළා කියනවා දැන් මගේ කුසේ වැඩෙන්නේ පුතෙක්ද දුවෙක්ද කියලා මම බලා ගන්න ඕන. එහෙම හිතාගෙන මේ කාන්තාව ලොකු මන්නේකුත් අරගෙන ගියා කියනවා මේ යහන් ගෙබට. ගිහිල්ලා ඇඳේ පෙරලිලා තමන්ගේ බඩ පලාගත්ත කියනවා ඇතුලේ ඉන්නේ කොල්ලෙක්ද කෙල්ලෙක්ද කියලා බලන්න. හරිද කියලා අහනවා කරගත්ත වැඩි මිනිස්සයා. එතකොට කියනවා ස්වාමීනි මේ මෝඩ ස්ත්‍රිය තමන්ගේ මෝඩකම නිසා තමුන්ගේ ජීවිතෙත් නසා ගත්තා. අර දරුවගේ ජීවිතෙත් තොර කළා කිව්වා. මේ කියනවා රාජාන්නේනි මට තේරෙන්නේ නැහැ කියනවා මේ මෝඩ ස්ත්‍රියගේ ඔබගේ වෙනසක්. ඔබත් ඔය හිතන්නේ වගේනේ. කුසල් වඩන උත්තමයෝ කල් ඇතුවම සියදිවි හානි කරගන්න ඕන කියලා හිතන්නේ ඔබත් ඒ වගේ මෝඩ හිතුවිල්ලක ඉන්න කෙනෙක්. කුසල් වඩන උත්තමයෝ කාරණා කිහිපයක්ම දකිමින් කියනවා මේ ජීවිතේ සුවසේ කුසල් වඩාගෙන වාසය කරන්නේ ඒ කොහොමද? උන්වහන්සේලා කල්පනා කරනවා කියනවා ජීවත්ව සිටියේදී තවදුරටත් කුසල් පිරීමට ඇති අවකාශය ගැන සිහි කරන නුවණැත්තෝ සියදිවි හානි කර නොගන්නේය. ඊළඟට බොහෝ කාලයක් දිගු කාලයක් ජීවත් වෙනකොට අනිත් ජනයාට තමා මුල් කරගෙන රැස් කරගන්න තියෙන පින් දකිනා සිල්වතුන් වහන්සේලා සියදිවි හානි කරගන්නේ නැත. ඕන් ওই ක්‍රමෙමුත් තේරුම් ගන්න කිව්වා. මේ මෙලොවක් පරලොවක් තියෙනවා. ඕපපාතික සත්තු ඉන්නවා. ඊළඟට මේ යහපත් කර්මයට යහපත් විපාක අයහපත් කර්මයට අයහපත් විපාක කියලා කර්මඵල ස්වභාවයක් ලෝකේ තියෙනවා කියලා පිළිගන්න කිව්වා. එතකොට මේ රාජාන්‍ය කියනවනේ මෙහෙම. බවත් කස්සපයන් වහන්සේ ඔහොම කිව්වත් ඔච්චර කාරණා තේරුම් කරත් මට නම් හිතෙන්නේ මමමයි හරි. මං ගත්ත දෘෂ්ටියමයි හරි. දැන් බලන්න පින්වතුනි උපමා කීයකින් තේරුවද? මම ඒකයි කිව්වේ රහතන් වහන්සේ නමකගේ ඉවසීම කියන එක. දැන් අපි එහෙමනම් මෙහෙම කතා කරද්දිත් මේක තේරෙන්නේ නැත්නම් සාමාන්‍ය කෙනෙක් කියයි ඔහෙට තේරෙන්නේ නැත්නම් ඔය ගත්ත දෘෂ්ටියෙම ඉන්නවා. එහෙම කියලා අතාරිනවනේ. හැබැයි රහතන් වහන්සේ නමකගේ තියෙන කරුණාව, අනුකම්පාව සහ ඉවසීම උන්වහන්සේ අහන ප්‍රශ්නෙට උත්තර දෙනවනේ. ඊළඟට මේ රාජාන්‍යගෙන් මහතෙරුන් වහන්සේ අහනවා හරි රාජාන්‍ය ඔබ ඔය දෘෂ්ටියේම ගිලී ඉන්නේ හේතුවක් තියනවද? කිව්වා ස්වාමීනි මං මෙහෙම කරලා බලලා තියෙනවා.
කොහොමද මං කළේ අපරාධ කරපු හොරු අහුනාම ඒ හොරුන්ට දඬුවම විදිහට මම මේ වගේ දඬුවම් දෙනවා. හොරා ජීවත් වෙලා ඉද්දීම ලොකු හැලියකට බස්සනවා. ඒ කියන්නේ මේ මිනිස්සෙක්ව බස්සන්න පුළුවන් මට්ටමේ හැලියක්. මේකට මේ මිනිස්සයව දානවා. දාලා අර කලේ කට හොඳට හිරවෙන්න වහනවා කියනවා. වහලා මේ චූටි සිදුරක්වත් හිතෙන්නේ නැති වෙන්න සම්පූර්ණ කට මැටි බදාමකින් සීල් කරනවා. සීල් කරලා හිට මේ කලේ උස්සලා තියනවා කියනවා ලිපක් උඩ. ලිපේ තියලා හොඳට ගිනි ගහනවා. ගිනි ගහලා අර මිනිස්සයාව ඇත්තටම අර මේ කලේ ඇස්සේ තම්බනවා. මේක අහනකොට ඔබට තේරෙයි ඒ කාලේ යහුවෙච්ච හොරු නම් පුදුම දඬුවම් ඉදලා තියෙන්නේ මේ පායාසී රාජාන්‍ය නිසා. පායාසී රාජාන්‍ය මෙහිම හොරුන්ව තම්බලා මෙච්චර වෙලාවක් ගියාට පස්සේ මේ පුද්ගලයා මැරෙයි කියලා හිතන වෙලාවට ඔන්න ගින්න නිවනවා. ගින්න නිවලා සේවකයන්ට කියනවා සේවකියනි හිමීට කඩපල්ලා. ඔය මුට්ටිය හිමීට කඩපල්ලා. ඔය ඇතුලේ හිටපු එකාගේ ජීවය පිට වෙනවා මට බලා ගන්න ඕන. ඔන්න නිරාගමික කියාගෙන ඉන්න අයගේ මානසික මට්ටම. මේ පායාසී රාජාන්‍යයට බලා ගන්න ඕන කියනවා මේ ජීවය පිට වෙන හැටි. ඔය ලොකුවට කැඩුවොත් එහෙම ජීවය පිට වෙන තැනක් අපිට එකපාර හොයාගන්න බැරි වෙයි. ඒ නිසා හිමීට කඩපල්ලා. කියනවා ස්වාමීනි අපි හිමීට කඩලා බැලුවා. හැබැයි පිට වෙච්ච ජීවයක් නම් අපි දැක්කේ නැහැ කියනවා. ඉතින් කොහොමද කියලා අහනවා මරණින් මත්තේ ආය උපතක් තියෙනවා කියලා කාරණාවක් අපි පිළිගන්නේ. ඒ ජීවත් වෙච්චලා හිටපු පුද්ගලයා මැරෙනකොට ජීවය යන්න එපයි කියනවා. එතකොට මහතෙරුන් වහන්සේ පිළිතුරු දෙනවා රාජාණෙනි උපමාවක් කියන්න. ඔබ දවල් කාලේ ආහාර ගත්තාට පස්සේ සේවකයෝ සමීපේ ඉන්න වෙලාවේ නිදාගෙන තියෙනව නේද? එහෙමයි ස්වාමීනි මං හරියට දවල්ට නිදිනවා කිව්වා. ඔය මේ උයන් කෙලියට එහෙම ගියාම දවල්ට කාලා සේවකයෝ සමීපේම මං නිින්දට යනවා කිව්වා. නිින්දේදී දවල් කාලේ ඔබ හීන දැකලා නැද්ද? කිව්වා ස්වාමීනි මං හීන දැකලා තියෙනවා. බොහෝම ලස්සන හීන දැකලා තියෙනවා කිව්වා. මං ඈත උයන් වතු වල ඇවිදින්න යනවා මං දැකලා තියෙනවා කිව්වා. එතකොට මහතෙරුන් වහන්සේ අහනවා ඉතින් රාජාණෙනි ඔබ හීනේ දකින්නකොට ඔබ හීනෙන් එහි මෙහි ඇවිදිනවනේ. හීනෙන් ඔබ ප්‍රීති වෙනවනේ. ඔබ හීනෙන් දුර ඈත යනවනේ. එතකොට ඔබේ සේවකකාරකාදීන්ට පෙනිලා තියනවද කියලා අහනවා. ඔබ හීනෙන් ඔබේ ජීවය යම් හෝ තැනක ගිහිල්ලා ඇවිදලා ආයෙ ඇඟ ඇතුළට එනවා පෙනිලා තියනවද කියලා අහනවා. එතකොට කියනවා ස්වාමීනි නෑ ඉතින් එහෙම එකක් සිද්ධ වෙන්නේ නෑ කියනවා. ඉතින් රාජාණෙනි ජීවත් වෙලා ඉන්න ජීවිතේ ගත කරන ඔබ තුලටම පිවිසෙන හෝ පිටවී යන ජීවයක් දැක්ක නොහැකි නම් කලුරිය කරපු කෙනෙක්ගේ මිය ගියපු කෙනෙක්ගේ ජීවයක් පිටවීම කියන එක ඔබට ඇස් දෙකින් බලන්න පුළුවන් කියලා හිතන්න තරම් ඔබ මෝඩ උනේ කොහොමද? ආතහැරලා දාන්න කියනවා රාජාණෙනි ඔය නාමක දෘෂ්ටිය. එහෙම කියද්දිත් මේ රාජාණ්‍ය කියනවා ස්වාමීනි මට බෑ මතය අතහරින්න. ඇයි රාජාණෙනි ඔබට ඔය මතයේම ඉන්න තරම් තව හේතු කාරක තියනවද? ස්වාමීනි අපරාධකාරයෝ අහුණාට පස්සේ අපරාධකාරයන්ට දඬුවම් දීම පිණිස මං මෙහෙමත් කරලා තියෙනවා. මම මේ පුරුෂයන්ව අල්ලගෙන මේ වැරදි කරපු ඒ පුරුෂයාට දඬුවම් විදිහට මෙහෙම කළා. ඒ පුද්ගලයාව පණ තියෙද්දී තරාදියෙන් බර කිරලා මැනලා බැලුවා කියනවා මේ මිනිහා කොච්චර බරද කියලා. ඊට පස්සේ ඒ මනුස්සයාගේ ශරීරයට පොඩි හානියක්වත් නොවන විදිහට හුස්ම හිර කරලා මිනිහා මැරුවා කියනවා. මරලා ඉවර වුණාට පස්සේ ආයි බර කිරුවා කියනවා. ස්වාමීනි වෙන්න ඕනේ. ඒ කියන්නේ ජීවයක් කියලා එකක් තියෙනවා නම් මේ රජුරු කියන කතාව මේ. ජීවයක් කියලා එකක් තියෙනවා නම්
පණ පිටින් ඉන්නකොට ජීවයත් එක්කනේ ඉන්නේ. මලාට පස්සේ ජීවය කියන එක බැහැර වෙනවා. එතකොට හිටපු කෙනාට වඩා මැරිච්ච කෙනා බරින් අඩු වෙන්න එපයි. හැබැයි ස්වාමීනි මේකේ උනේ හාත්පස වෙනස් දෙයක්. ජීවත් වෙලා හිටපු මිනිහාට වඩා මැරිච්ච මලකඳේ බර වැඩි කිව්වා. ඉතින් ස්වාමීනි කොහොමද කියලා අහනවා මං මගේ දෘෂ්ටි අතහරින්නේ. එහෙමනම් රාජාන්නේනි මං ඔබට තව උපමාවක් කියන්නම්. පුරුෂයෙක් දවස පුරාම රත් කරපු ගිනි ඇවිලගත් ගින්නෙන් දිලිසෙන ගිනිදෙල් සහිත යකඩ ගුලියක් තරාදීන් කිරලා බලනවා. ඊළඟට ඒ යකඩ ගුලියම සිහිල්ව කරලා නිවලා කිරලා බලනවා. ඔය දෙකින් වැඩිපුර බර රත් වෙච්ච යකඩ ගුලියද නිවිච්ච යකඩ ගුලියද කියලා අහනවා. රාජාන්‍ය කියනවා ස්වාමීනි රත් වෙච්ච යකඩ ගුලිය බරින් අඩුයි. නිවිච්ච එක තමයි බර වැඩි. ආන් ඔය වගේමයි රාජාන්නේනි යම් කලෙක මේ කය ආයුෂ සහිතව උණුසුම සහිතව විඥානයේ සහිතව තියෙනවද? අන්න ඒ වෙලාවේ බර අඩුයි කියනවා. හැබැයි යම් වෙලාවක මේ කයේ ආයුෂ උණුසුම විඥානය කියන තුනම නැති වුණාද? ඒ වෙලාවේ අර සිසිල් වෙච්ච යකඩ බෝලේ බර වැඩි වුණා වගේ. මේ කයේ කාය දරතය වැඩි වෙලා කාය බර වැඩි වෙනවා කිව්වා. තේරුම් ගන්න කිව්වා ඔය ප්‍රායෝගික පිළිවෙලෙන්. ඔබට බෑ කියනවා කවදාවත් ඔය ජීවය කියන එක පියවියහින් බලන්න. ඒ නිසා රාජාන්නේනි ඔය ලාමක දෘෂ්ටිය අතහැරලා දාන්න. ඔහොම කියද්දිත් මේ පායාසී කියන රාජාන්නයාට බැරි වුණා අතහැර ගන්න. ඔහු කියනවා ස්වාමීනි මට මේ දෘෂ්ටිය අතහරින්න බෑ මට තව හේතුවක් තියෙනවා. මොකද්ද හේතුව? අපරාධ කරපු හොරු අහුණාම මම මෙහෙමත් කරලා බලනවා. ඒ පුරුෂයාගේ ජීවය තොර කරා කියනවා. ඒ පුරුෂයාගේ ශරීරයට කිසිම හානියක් නොකර. ඒ කියන්නේ සාමාන්‍ය විෂ වායුවකින් වගේ ඔන්න ජීවිතේ තොර කළා. තොර කරලා ඉවර වෙලා මම මගේ සේවකයොත් එක්ක එකතු වෙලා මේ පුද්ගලයාගේ ශරීරය එහෙට මෙහෙට පෙරල බැලුවා කියනවා. කොහෙන්ද මේ පුද්ගලයාගේ ජීවය නික්මෙන්නේ? කොතනින්ද මේ පුද්ගලයාගේ ජීවය නික්මිලා යන්නේ? මෙලොවින් පරලොවට යන ඒ ජීවය කොතනින්ද යන්නේ කියලා මං හෙව්වා කියනවා. ඒ හොයද්දි අපිට කවමදාකවත් හම්බ වුණේ නෑ කියනවා. ඒ පුද්ගලයාගේ ජීවය යන තැනක්. ඔව්. ඒ පුද්ගලයාගේ ජීවය මෙතනින් පිටත් වුණා කියලා තැන අපිට හොයාගන්න බැරි වුණා කියනවා. මේක ස්වාමීනි හරියට දැන් මැෂින් එකක් යම් බලශක්තියක් හින්දානේ වැඩ කර තියෙන්නේ. දැන් මේ රාජාන්‍ය කියන්නේ බලශක්තියක් නිසානේ වැඩ කර තියෙන්නේ. ඒ බලශක්තිය නැති වුණාට පස්සේ ඒ ශක්තිය නැතිවීමෙන් ශක්තිය අවසන් වීමෙන් ඒ මැෂින් එක නැවතුණා. ඒක එතනින් ඉවරයි. ඒකේ ශක්තිය අහවල් තැනින් අහවල් තැනට යනවා කියලා එක නැහැ. මිනිස්සයත් ඒ වගේ වැඩ කර හිටියා. මැෂින් එක ඕෆ් වුණා වගේ මැරුණා. ඒක එතනින් ඉවරයි. අන්න එහෙම කිව්වා. එහෙම කියනකොට මහතෙරුන් වහන්සේ කියනවා රාජාන්නේනි ඔබ ඔය කරපු මෝඩකම ගැනත් මං උපමාවකින් පහදන්න. මෙහෙම සිද්ධියක් වුණා කියනවා ඈත අතීතයේ එක පුද්ගලෙක් හිටියා කියනවා සග්ගෙඩි පිපින්න පුළුවන්. ඔය හග්ගෙඩි පිපින පුරුෂයා එක ගමකට ගිහිල්ලා මෝඩ මිනිස්සු ඉන්න ගමක් තිබ්බා කියනවා. ඔය ගමට ගිහිල්ලා හග්ගෙඩිය පිම්බා කියනවා. හග්ගෙඩිය පිඹලා මේ හග්ගෙඩිය මෙහෙම ආසනයක් උඩ තිබ්බා. හග්ගෙඩියේ සද්දෙට මිනිස්සු එකතු වුණා කියනවා. මිනිස්සු එකතු වෙලා අහන්න පටන් ගත්තා. දැන් මේ මිහිරි සද්දයක් ආවේ මොකෙන්ද? එතකොට අර පුරුෂයා පෙන්නනවා මේ හග්ගෙඩියෙන් ඔය සද්දය ආවේ. එතකොට මේ මිනිස්සු ටික එකතු වෙලා මෝඩ මිනිස්සුනේ. මේ මිනිස්සු ටික එකතු වෙලා අර හග්ගෙඩිය මේ පැත්තට පෙරල හොයන්න පටන් ගත්ත කියනවා. කොහෙන්ද අප්පා මේ සද්ද එන්නේ? කොහෙන්ද මේ සද්ද පිට වෙන්නේ කියලා. එතකොට අර පුරුෂයා ඈත ඉඳලා කල්පනා කළා කියනවා හප්පේ මේකුන්ගේ තියෙන මෝඩකමක්. හග්ගෙඩිය ගැන මේ මිනිස්සුන්ට තේරෙන්නේ නැති හැටි. ඒ පුරුෂයා
අර මිනිස්සු ඔක්කොම බලාගෙන ඉද්දි හක්ගෙඩිය උදුරලා අරගත්ත කියනවා. උදුරලා අරගෙන මේ හක්ගෙඩිය පිඹලා යන්න ගියා කියනවා. එතකොට අර මිනිස්සු කල්පනා කළා කියනවා හා එහෙනම් මේ හක්ගෙඩියට තනියෙන් වැඩ කරන්න බෑ. මේ හක්ගෙඩියට යමෙක් පිඹින්න ඕන. ඒ පිඹිනකොට පුරුෂයාගේ වෑයමත් එක්ක තමයි හක්ගෙඩිය වැඩ කරන්නේ. ඕන් ඔය වගේමයි කියනවා මහරජය මේ ශරීරයේ ක්‍රියාකාරීත්වය කියන එක තියෙන්නේ කය ආයුෂ එක්ක එක් වෙලා තියෙද්දි උණුසුම එක්ක වෙලා තියෙද්දි විඥානය එක්ක එකතු වෙලා තියෙද්දි ඒවා නැතුව මේක වැඩ කරන්නේ කිව්වා. ඔය කාරණේනුත් රාජාන්නේනි තේරුම් ගන්න කියනවා මේ ලෝකයේ තියෙන හැබෑ ස්වභාවය. ඔය ලාමක දෘෂ්ටි අතහරින්න කියනවා. මට ඔබ ගැනත් හිතෙන්නේ හරියට අර හක්ගෙඩිය පෙරලපු මිනිසයා වගේ. ඒ නිසා ඔය දෘෂ්ටි අතහරින්න කිව්වා. මෙහෙම කියද්දිත් මේ රාජාන්‍ය කියනවා ස්වාමීනි මං අරගත්ත මතේ මට අතහරින්න බෑ. මොකද මං තව පරීක්ෂණ කළා. මං හෙව්වා කියනවා හොරු අහු වුණාට පස්සේ ඒ හොරුන්ගේ ශරීරය මේ බලන්න මේ හොරුන්ට කරලා තියෙන ඒවා. ඒ හොරු ජීවත් වෙලා ඉද්දීම හොරුන්ගේ හැම ඉවත් කරලා හෙව්වා කියනවා ජීවය කොතනද තියෙන්නේ. හැම ඉවත් කරාට ජීවය හොයාගන්න බැරි වුණා කියනවා. මාස් ටික ටික ඉවත් කර කර බැලුවා කියනවා ජීවය හම්බ වෙයිද කියලා. ඔය විදිහට මේ මිනිසයා මැරෙනකන් මුළු ශරීරේම හාර හෙව්වා කියනවා. ජීවය කොතනද අපේ මේක තියෙන්නේ කියලා. හම්බ වුන්නේ නැහැ කියනවා. ඒ හින්දා මෙලොවින් පරලොවට ජීවයක් යනවා කියන කාරණේ මට නම් පිළිගන්න බෑ. එතකොට කියනවා රාජාන්නේනි ඔබ හරියට මේ වගේ ඔබ ඔය කරලා තියෙන වැඩේ ගිනිගානා දණ්ඩ කියලා කියන්නේ පින්වතුනි හරියට ඔය මේ ගිනි කූර වගේ එකක්. ඒ කාලේ තිබුණ එක. ගිනිගානා දණ්ඩක් මෝඩ දරුවෙක් කෑලි වලට කප හෙව්වා කියනවා. මේ ගිනිගානා දණ්ඩෙන් තමයි ගින්න උපදින්නේ. මේ දණ්ඩ ඇතුලේ කොතනද ගින්න තියෙන්නේ කියලා. අපි හිතමු අපි ගිනි කූරක් චූටියට කපලා හෙව්වා කියලා ගින්න හොයාගන්න පුළුවන්ද? මෝඩ වැඩක්. ආන් ඒ වගේ තමයි කියනවා රාජාන්නේනි ඔබ ඔය කරපු මෝඩ වැඩේ. ඔබත් නිකන් මෝඩ දරුවෙක් වගේ තමයි මට තේරෙන්නේ. ඒ රහතන් වහන්සේලාගේ ස්වභාවය නේද නිකලෙස් හිත, නිර්භීත හිත. දැන් මේ සේතව්වේ කියන රාජධානියේ අයිතිකාරයාත් එක්ක මේ කතා කරන්නේ. ඒ අයිතිකාරයාට අර්ථය තෝරනවා. ඔහොම අර්ථය තෝරගෙන ආවට පස්සේ මේ රාජාන්‍යයාට දැන් මෙතනින් එහාට කාරණා නැහැ. දැන් ඔහු කියනවා මෙන්න මෙහෙම. අද කාලේ ගත්තත් ওই ලාමක දෘෂ්ටි අල්ලගත්ත චරිත මේ වගේ තමයි. රාජාන්‍ය කියනවා ස්වාමීනි ඔබ වහන්සේ ඔය කියන කාරණා මට තේරෙනවා. හැබැයි මම මේ ලාමක දෘෂ්ටිය අත්හරින්නේ නැහැ. හේතුව මොකද්ද? පිටස්තර රාජධානිවල රජවරුත් පසේ නදී කෝසල රජුත් මං ගැන දන්නේ මෙහෙමයි. පායාසී රාජාන්‍ය කියලා කියන්නේ මෙලොව පරලොව පිළිගන්නේ නැති කෙනෙක්. ඕපපාතික සත්තු පිළිගන්නේ නැති කෙනෙක්. කර්මඵල පිළිගන්නේ නැති කෙනෙක් කියලා මම ප්‍රසිද්ධයි. යම් විදිහකින් ඔබ වහන්සේගේ බණ අහලා මං මේ දෘෂ්ටිය අත්හැරියා කියලා ආරංචි වුණොත් එහෙම අනිත් රජවරු නිකන් මං ගැන හිතයි මං මෝඩයෙක්. මං අඥානෙක්. ඒ මෝඩකම නිසා අඥානකම නිසා මේ මුලා වෙලා ඉඳලා අර කුමාර කස්සප කියන මහතෙරුන් වහන්සේ නිසා ඔන්න මේ නුවණැත්තෙක් බවට පත් වෙලා දැන් කියලා ඔහොම මම මෝඩයෙක් කියලා ප්‍රසිද්ධ වෙයි. ඒ නිසා ස්වාමීනි මේ බලන්න ලස්සන වචන ටිකක් කියනවා. ඉතින් මේ තමන් තුළ ලාමක දෘෂ්ටි තියෙනවා නම් මේ කරුණු කාරණා අහලා මේවා අතාරින්න ඕන. ස්වාමීනි කවුරු හරි මට මෝඩයෙක් කියයි කියන අදහසිනුත් මම මේ දෘෂ්ටි අත් නොහරිමි. ඒ ගැන කෝපේනුත් මම මේ දෘෂ්ටි අත නොහරිමි. ಗುಣ මකුකමිනුත් මං දෘෂ්ටි අත නොහරිමි. තරඟයට වැඩ කිරීමට ඇති ආසාව නිසාත් මං දෘෂ්ටි අත් නොහරිමි. අන්න එහෙම කිව්වා. එහෙම කියද්දී අපේ මහතෙරුන් වහන්සේ බොහෝම ලස්සන උපමා කීපකින් පින්වතුනි මේකේ අර්ථ තෝරනවා.
ඇත්තටම මේ මුළු දේශනාවම මෙච්චර කරුණු කාරණා රාශියක් අන්තර්ගත දේශනාව. මුළු දේශනාවම අපිට කරන්නට මේ වෙලාවේ කාල වේලාව නැහැ. මේක දීඝනිකායේ අන්තර්ගත දේශනාවක්. මේ දේශනාවේ අවසාන උපමා ටිකෙන් කිහිපයක් මම ඔබට කියලා දෙන්නම් මේ අපේ මහතෙරුන් වහන්සේ කොච්චර ලස්සනට මේ කාරණේ තෝරලා දුන්නද කියලා. කියනවා මේ වගේ කියනවා ඔබ ඔය කරන වැඩි. එක මිනිස්සෙක් ගමනක් යනකොට ඒ මිනිසයාට දැක ගන්න ලැබුණා කියනවා මේ මිනිස්සුන්ගේ අසූචි වියලි අසූචි එක තැනක ගොඩ ගහලා තියෙනවා. මේ වියලි අසූචි දැක්කට පස්සේ මේ මිනිසයාට හිතෙනවා මේ මං මේ අසූචි ටික අරගෙන ගියා නම් මගේ ඌරන්ට කණ්ඩ දෙන්න පුළුවන්. එතකොට මේ ඌරු ඇති කරන කෙනෙක්. එහෙම හිතලා මේ මිනිසයා රෙදි කෑල්ලකින් පොට්ටනියක් බැඳගෙන අර අසූචි ටික පොට්ටනියක් හදාගෙන ඔළුවේ තියාගත්තා කියනවා. දැන් මේ පොට්ටනියේ තියෙන්නේ වියලි අසූචි. මෙයා මේක උස්සගෙන යනවා. මෙහෙම උස්සගෙන යද්දී හෝ ගාලා වහින්න පටන් ගත්තා කියනවා. ඒ වරසාව ඇද හැලෙනකොට අර අසූචි ටික ඔක්කොම පෙඟිලා ඒ අසූචි වල ඕජාව මේ මිනිස්යාගේ ශාරීරිය පුරාම යන්න පටන්ගෙන දැන් ගඳ ගහනවා අසූචි වලින් නෑවිලා. එතකොට අනිත් මිනිස්සු මේ කියන්න පටන් ගත්තා ඔබ පිස්සෙක්ද? මෝඩෙක්ද? ඔය අසූචි ටික බැහැර කරන්නට මොකක්ද කියලා අහනවා. ඔය අසූචි ගොඩක් ඔළුවේ තියාගෙන කරන වැඩේ. එතකොට අර පුද්ගලයා කියනවා ඔහෙලා කිව්වාට මං අතාරින්නේ නැහැ. මං මේ අරගෙන යන්නේ මගේ ඌරන්ට කෑම. ඔහෙලටයි විකල්. ආන් ඒ වගේ කිව්වා මටත් ඔබ ගැන තේරෙන්නේ. ඔබත් නිකන් ওই ලාමක දෘෂ්ටි ඔළුව උඩ තියාගෙන ඉන්නේ අසූචි ගොඩක් ඔළුව උඩ තියාගෙන ඉන්නවා වගේ. දැන් සද්ධර්ම වර්ෂාවෙන් තෙමෙනකොට ඔබ ගාව තියෙන අසූචි කියලා තේරෙනවා. හැබැයි තේරෙද්දීත් ඔබ ඒක අතාරින්නේ හරියට අර අසූචි ගොඩ ඔළුව උඩ තියාගෙන ඒ අසූචි ගොඩට ප්‍රශංසා කර කර ඉන්න කෙනෙක් වගේ. ඒ නිසා රාජාන්නේනි ඔය ලාමක දෘෂ්ටිය අත්හැරලා දාන්නට එහෙමත් කිව්වා. එහෙම කියද්දීත් මේ මහරජා කැමති වුණේ නෑ කියනවා මේ ලාමක දෘෂ්ටි අත්හරින්ට. ඔහු කියනවා නෑ ස්වාමීනි මං අතහරින්නෙම නෑ. මං අත්හැරියොත් එහෙම මං ගැන ලාමක අපකීර්තියක් පැතිරෙයි. එතකොට කිව්වා රාජාන්නේනි ඔබට මං තව උපමාවක් කියන්නම්කෝ. ඕන්න එක යාළුවෝ දෙන්නෙක් ගමනක් යනවා. මේ ගමන යනකොට මේ දෙන්නාට හම්බුණා කියනවා මේ දෙන්නා මේ ගමන යන්නේ යම්කිසි ධනයක් හොයාගෙන. ධනය හොයාගෙන යනකොට මේගොල්ලන්ට හම්බුණා කියනවා එක තැනක හන වැහැරි. එතකොට මේගොල්ලෝ මේ හන වැහැරි වලින් හන මිටි දෙකක් බැඳගත්තා. හන මිටි දෙක බැඳගෙන මේ හන මිටි කියන්නේ ඉතින් අපිට අපිට ධනයක් උපය ගන්න පුළුවන් එකක් නේ කියලා හිතලා හන මිටිත් අරගෙන යන්න පටන් ගත්තා. ඔය හන මිටි අරගෙන යනකොට මේගොල්ලන්ට මගදී හම්බුණා කියනවා හන රෙදි. හන රෙදි අහුණාම පස්සේ එක්කෙනෙක් කල්පනා කළා කියනවා හන මිටියට වඩා හන රෙදි වටිනවා. ඒ නිසා මං හන මිටිය පැත්තකින් තියලා හන රෙදි මිටියක් බැඳ ගන්න ඕන ඒක වටිනවා කියලා. හැබැයි අනිත් පුද්ගලයා කල්පනා කරා කියනවා මම මේ හන මිටිය ඔළුවේ තියාගත්තේ අරන් යනවා කියන අදහසින්. මං හන මිටිය බැහැර කරන්නේ. ඒ පුද්ගලයා හන මිටියම තියාගෙන ගියා කියනවා. ඉතින් ඔහොම යනකොට මේ සිදුවීම තියෙනවා. ඒගොල්ලෝ ඉස්සරහට යනකොට අවසානයේ හම්බුණා කියනවා රත්තරන්. රත්තරන් හම්බුණාම එක පුරුෂයෙක් තමන් ගාව තිබුණ අනිත් දේවල් බැහැර කරලා රන් මිටියක් බැඳගත්තා කියනවා. ඒ රන් මිටිය බැඳගෙන රන් පොට්ටනියක් හදාගෙන මෙයා රන් අරන් එනවා. අනිත් පුද්ගලයා කල්පනා කළා කියනවා බෑ. මං හන මිටිය අතහරින්නේ. මේ හන මිටිය මම මුලින්ම ගත් එක මේකනම් මං අතහරින්නේ නෑ කියලා. රාජාන්නේනි ඔහේ ගැනත් මට හිතෙන්නේ හන මිටිය බදාගත්ත කෙනා වගේ කියලයි. ඒ නිසා රාජාන්නේනි ඔය ලාමක දෘෂ්ටිය අතහරින්ට
මේ පරලොවක් නැත්තේය කියන අදහස අතහැරලා දාන්න. ඕපපාතික සත්තු නැත්තේය කියන අදහස අතහැරලා දාන්න. කර්ම ඵල නැත්තේ කියන අදහස අතහැරලා දාන්න. ඔය අදහසේ හිටියොත් ඔබට බොහෝ කල් අයහපත වෙයි. ඕන් ඔය කාරණා ටික විග්‍රහ කළාට පස්සේ මේ දේශනාව අවසානයේ මේ රජුරුව කියනවා මෙහෙම. මේ රාජාන්‍ය කියනවා ස්වාමීනී පුරිමේනේ වාහං ඕපමේන පළවෙනි උපමාව කියනකොටම ස්වාමීනී මං ඔබ වහන්සේගේ ධර්මයට පැහැදුනා. හැබැයි ඔබ වහන්සේ විචිත්‍ර විදිහට ධර්ම කතාව කරනවා අහන්න තියෙන ආසාවට මම මගේ දෘෂ්ටිය තුළම හිටිය කියනවා. මට අහන්න ආසාව තිබුණා කියනවා ඔබ වහන්සේ මේක තෝරන හැටි. ස්වාමීනී කස්සපයන් වහන්සේ ඊටාම මනහරයි. ඊටාම මනහරයි. හරියට යටිකුරු කරලා තිබ්බ දෙයක් උඩු අතට හැරෙවුවා වගේ වහලා තිබුණ දෙයක් කැරලා පෙන්නවා වගේ මම්මුලා වෙච්ච කෙනෙකුට පාර පෙන්නවා වගේ අන්ධකාරයේ මේ කට්ට කළුවරේ ඉන්න ඇස් තියෙන මිනිස්සුන්ට එළිය දකින්න පහනක් දැල්ලුවා වගේ ඔබ වහන්සේ හරීම ලස්සනට මේ කරුණු කාරණා අපට පැහැදිලි කළා. ඔබ වහන්සේට මේ සොඳුරු ධර්මය කියා දුන්න ශාස්ත්‍රූන් වහන්සේ ඒ බුදුරජාණන් වහන්සේව මං අද පටන් සරණ යනවා. මං ඒ උතුම් ශ්‍රී සද්ධර්මයත් සරණ යනවා. ඒ උතුම් භික්ෂු සංඝයාත් සරණ යනවා. ස්වාමීනී අද පටන් මම දිවිහිමියෙන් තෙරුවන් සරණ ගිය උපාසකෙක් වශයෙන් පිළිගන්නාසේක්වා කියලා ඒ නිරාගමිකව හිටපු පායාසී කියන රාජාන්‍යයා එදා තමන්ගේ පිරිවරත් සහිතව තෙරුවන් සරණ ගියා. ඉතින් ඒ නිසා පින්වතුනේ ඔය දේශනාව අවසානයේ තමයි ඔය දේශනාවේ ඒ විචිත්‍ර ධර්ම කතිකත්වය නිසා අපේ කුමාර කස්සප මහතෙරුන් වහන්සේට අගතනතුරු ලැබුණා. මේ ගෞතම බුද්ධ ශාසනයේ විචිත්‍ර ධර්ම කතිකයන් අතර අග්‍ර උත්තමයන් වහන්සේ. බලන්න දැන් අපිට දැක ගන්න තියෙන්නේ පායාසී රාජාන්‍යයාට මේ දේශනා කරපු ධර්මයේ විතරනේ. උන්වහන්සේ කී දෙනෙක් නම් ඔය වගේ ලාමක දෘෂ්ටි වලින් ගලවලා තමන් වහන්සේගේ විචිත්‍ර ධර්ම කතිකත්වයෙන් ධර්මයේ තුල සමාදන් කරවන්නට ඇද්ද? ඉතින් එසේ උතුම් ශ්‍රී සද්ධර්මයේ ලෝකයට දායාද කරමින් නිකලෙස් සිතින් වැඩහිඳ පිරිනුවම් පා වදාළ කුමාර කස්සප මහතෙරුන් වහන්සේට අපගේ නමස්කාරය වේවා. සාදු සාදු සාදු. ඒ කුමාර කස්සප මහතෙරුන් වහන්සේ ප්‍රධාන උතුම් මහරහතන් වහන්සේලා යම් අමා නිවනක නිවී සැනසුනාද අපටත් ඒ අමා මහ නිවන අවබෝධ කරන්නට වාසනාව ලැබෙත්වා. සාදු සාදු සාදු. රැස් කළා වූ සියලු පුණ්‍ය ධර්මයෝ සියලු දෙවියෝ අනුමෝදන් වෙත්වා. පින් අනුමෝදන් වන සියලු දෙවිවරු දිව්‍ය ආශීසුරින් දිව්‍ය ආශ්චර්යයෙන් වැඩේවා. ඒ සියලු දෙවියෝ ගෞතම සාසනය තුලම ධර්ම අවබෝධයෙන් සැනසේවා. සාදු සාදු සාදු. රැස් කළා වූ සියලුම පුණ්‍ය ධර්මයන් අපගේ ගුරු දේවෝත්තම පරම පූජනීය පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට අනුමෝදන්ව පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට නිදුක් නිරෝග සුව දීර්ඝායුෂ සැලසේවා. මේ ගෞතම බුදු සසුන තුලම උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය පරිපූර්ණ වශයෙන්ම අවබෝධ කරගන්නට වාසනාව ලැබෙත්වා. සාදු සාදු සාදු. රැස් කරගන්නට යෙදුනා වූ සියලුම පුණ්‍ය ධර්මයන් අද ධර්ම දානය කරන ඒ සුපින්නතුල්ලාගේ ප්‍රධාන අරමුණ වන මීට 3 මාසකට පෙර නොවැම්බර් මාසේ 28 වන දින මිය පරලෝ යන්ට යෙදුනා වූ ඕස්ට්‍රේලියාවේ පදිංචිව සිටි පින්වත් සරත් ජයසූරිය මහත්මයාට මේ සියලු පින් අනුමෝදන් වෙත්වා. අනුමෝදන් වෙත්වා. අනුමෝදන් වෙත්වා. මාර්තු මාසයේම මිය පරලෝ යන්ට යෙදුණු පින්වත් රූපවතී ජයසූරිය මෑණියන්ටත් මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ වගේම අද ධර්ම දානය සිදු කරන පින්වත් හරසා ජයසූරිය මහත්මිය ඇතුළු මේ පවුලේ හැම දෙනාගේ නමින් මියගිය සියලු ඥාතීන්ට පින් අනුමෝදන්ව ඥාතින්ගේ පරලෝක ජීවිතේ ඒකාන්ත වශයෙන්ම සැපයෙන් සැපයට පත්වෙත්වා කියන අදහසින්
ඥාතීන්ට පින් අනුමෝදනා කරන්න. රැස් කළා වූ සියලුම පුණ්‍ය ධර්මයෝ 14 වන දින උපන්දිනය සැමරූ පින්වත් නිසේ ජයසූරිය පුතණුවන්ට අනුමෝදන් වෙත්වා. නිතාන්‍යා ජයසූරිය, තෙහාන්‍යා ජිනසේන යන දියණියන්ටත් මේ පින් අනුමෝදන්ව ඒ දරුවන්ට සුවසේ අධ්‍යාපන කටයුතු ਸਰව ප්‍රකාරයෙන්ම සාර්ථක කර ගැනීම පිණිසත් ජීවිතයට යහපත් ඇසුර උතුම් කල්යාණ මිත්‍ර ඇසුර සලසාගෙන මේ ජීවිතේ ජය ගැනීම පිණිසත් ගෞතම බුදුරජාන් වහන්සේගේ ශ්‍රාවක දරුවන් බවට පත් වෙලා සම්බුද්ධ ශාසනයේ පිළිසරණ රැකවරණය ලැබීම පිණිසත් වාසනාව ලැබෙත්වා කියලා අපි සෙත් ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම සුජීවත්ව සිටින ජයන්ති ප්‍රේමාංගනී මෑණියන්ට නිදුක් නිරෝග සුවපත් භාවය දීර්ඝායුෂ සම්පatti සැලසේවා. අද ධර්ම දානය සිදු කරන පින්වත් හරසා ජයසූරිය මහත්මිය, රශ්මී දියණිය, මහේෂ් අමිල ජයසූරිය, සුනිල් ශ්‍රියානි, චූලා සහ උපුල් ජයසූරිය යන සහෝදර සහෝදරියන් ඇතුළු පවුලේ සෑම සියලු දෙනාට මේ සියලු පුණ්‍ය ධර්මය අනුමෝදන්ව සියලු දෙනා නිදුක් වෙත්වා, නිරෝග වෙත්වා, සුවපත් වෙත්වා, නිරතුරුව උතුම් වූ කල්යාණ මිත්‍ර ඇසුර ලබමින් සුවසේ පින් කරගන්නටත් සුවසේ ධර්මයේ හැසිරෙන්නට ලැබේවා. මේ ගෞතම ශාසනයේ ධර්මාවබෝධ කරන්ට හැම දිනාට වාසනාව ලැබෙත්වා. සාදු සාදු සාදු. ශ්‍රද්ධා මාසික ධර්මදාන සමාජිකාවන්ටත් ශ්‍රද්ධා කාර්ය මණ්ඩලයේ සියලු දෙනාටත් සුපින්වත් ඔබටත් මේ සියලු පුණ්‍ය ධර්මයන් අනුමෝදන් වෙලා සියලු දෙනාට නිදුක් නිරෝග සුව දීර්ඝායුෂ සැලසේවා. උතුම් කල්යාණ මිත්‍ර ඇසුර ලැබේවා. කිසි කලෙක ජීවිතේ මේ ඒ උතුම් කල්යාණ මිත්‍ර ඇසුරින් බැහැර නොවේවා. සුවසේම ගුණ ධර්ම දියුණු කරගෙන ගෞතම ශාසනය තුල චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්නට හැම දිනාට වාසනාව ලැබෙත්වා. හැම දිනාටම තිරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වටිනා ධර්ම දේශනා ශ්‍රවණය කිරීමට ශ්‍රද්ධා ඩේලි YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කරන්න.